දැන් පසුගිය කාලයේ දිහා බැලුවාම අර බන්දුල ගුණවර්ධන පැතුමා කියනවා වගේ අර තෙල් මිල තෙල් වලින් අපේ රටට ලබා ගන්න බැරුණු ලාභය පිච්චිලා ගියා වගේ අපි මේ ගුවන් යානාවල වැඩියෙන්ම වියදම යන්නේ 60 70ක් වියදම යන්නේ මේ තෙල් මිල. ඉතින් තෙල් මිල දිහා බැලුවාම 2013 14 මිලියන 59,947ක් ගිහිල්ලා තියෙනවා. නමුත් 2015 16 කාලයේදී මිලියන 33යි 33,000ක් තමයි ගිහිලා තියෙන්නේ. ඒ තුලම 20,000ක මිලියන 20,000ක ලාභයක් ලබා ගන්න හැකියාව තිබුණා. නමුත් 2015ේදී අලාභය තියෙනවා මිලියන 16,000 ගණක්. ඒ නිසා ඒක ලොකු ගැටලුවක් මේ තෙල් වලින් ලබාගත් ලාභයට මොකද උනේ කියන එකත් මම හිතන්නේ ඔබතුමා සොයලා බලන්න පුළුවන් නම් ඒකත් ඉතාමත් වැදගත් කියන එක මේ අවස්ථාවේ ප්‍රකාශ කරන්න කැමතියි. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕනේ කාරණා රාශියක් තිබුණත් විශේෂයෙන්ම ශ්‍රී ලංකන් ගුවන් සමාගම අපේ අනන්‍යතාවය අපේ රාජ්‍ය අමතුමත් කියපු ආකාරයට අනන්‍යතාවය වෙනුවෙන් අපිට අවශ්‍යතාවයක් තියෙනවා. ඉතින් මේ ගුවන් සමාගම තුල ඉන්න නිලධාරීන් විශේෂයෙන්ම විධායක නිලධාරියා ඇතුළු සියලුම දෙනා අද වෙනකොට ඒක සාර්ථක කරගන්න බැරි වෙලා තියෙනවා. මේක තවමත් ෆේල්. මේ අවුරුදු 3ක් ඇතුළත තවමත් ෆේල්. ඒක කරගන්න බැරි වෙලා තියෙනවා. ඒ නිසා මේ විධායක නිලධාරී ඇතුළු ඒ සියලුම ඉහළ නිලධාරීන්ව මම හිතන්නේ ඔබතුමාට පුළුවන් නම් හැකිනම් අයින් කරලා හොඳ නිලධාරීන් වටම ගෙනල්ලා මේක මේ තියෙන මේ ශ්‍රී ලංකන් ගුවන් සමාගම නැවතත් ඉදිරියට ගෙන යන්න කටයුතු කරයි කියන බලාපොරොත්තුව තියෙනවා. මොකද හැම තැනකදීම පසුගිය කාලයේ කිව්වා වගේ අර හැමදේකම දූෂණයක් තියෙනවා වගේ තියෙනවා කියලා කිව්වා වගේ දැන් ඊට වඩා වැඩි දූෂණයක් මේකේ පෙන්නුම් කරලා තියෙනවා. ඒක තමයි මේකේ ලාභයක් ලබා ගන්න බැරි වෙලා තියෙන්නේ. ඒ නිසා ඒ පිළිබඳව හොයලා බලන්න බැලුවොත් සමහරක් වෙලාවට සමහරක් තැන් වලට යනවා. මාලදිවයිනේ අර ගාන් කියන ඒ අයිලන්ඩ් එකට යනවා. ඒකට ක්‍රූ එක යනවා 7 දෙනෙක් නැත්නම් 9 දෙනෙක්. පැසෙන්ජර්ස්ලා ඉන්නේ 4 දෙනයි. ඉතින් මේක තමයි ඇත්ත తත්වය. ලෝකේ තියෙන එකම ජාත්‍යන්තර ගුවන් යානය තමයි ඒ අයිලන්ඩ් එකට යන්නේ. මම හිතන්නේ මේක හොයලා බලන්න ඕනේ. සමහරක් ඔයගේ සමහරක් ඩීල් වලට යන්න පුළුවන්. ඒ නිසා ඒ පිළිබඳවත් හොයලා බලන්න කියලා අපි ඉල්ලීම කරනවා. ඒ වගේම තමයි අනිත් කාරණේ අපිට ලොකු පාඩුවක් වෙලා තියෙනවා. මේ පසුගිය දවස්වල ඒ 330 300 වර්ගයේ ගුවන් යානයක් අපේ තිබ්බ ගුවන් යානයක් අපි නැවතත් ලීස් කරලා තියෙනවා PIA පාකිස්තාන් ඉන්ටර්නැෂනල් එයාලයින් එකට. ඉතින් ඒ තුලින් අවුරුද්දක කාලයක් තුලදී අපිට 7-5ක්වත් ගෙවලා නැහැ. මම හිතන්නේ අතිගාරම් මුදල ගෙවලා තියෙනවා. නමුත් 7-5ක්වත් ගෙවලා නැහැ. ඉතින් මේ ආකාරයෙන් මේ ආකාරයෙන් බලද්දී මම හිතන්නේ සෑම සියලු අංශයක් තුලම මේ නිලධාරීන්ගේ තියෙන මේ දූෂණ නිසා තමයි මේක දිනෙන් දින තව තවත් මේ අලාභයක් බවට පත් වෙන්නේ. ඒ නිසා ඔබතුමාගේ වගකීම විශේෂයෙන්ම මේ පිළිබඳව හොයලා බලලා කටයුතු කරන්න, මේ ඉන්න නිලධාරීන්ව අයින් කරන්න. අර ඉස්සර සහෝදර සමාගම කියන එක දැන් කියන්න තියෙන්නේ මිත්‍රත්ව සමාගම වෙන්න ඇති. ඔබතුමාටත් සමහරක් වෙලාට මට හිතනවා හැංගෙනවා කන්ට්‍රෝල් නැතු වෙන්න පුළුවන්. මේගොල්ලන්ට අත්‍යවශ්‍ය විදිහට ඒගොල්ලන්ගේ අවශ්‍යතාවයන් ඉෂ්ට කරගන්න ආකාරයට කටයුතු කරනවා.